Sri Lankawata test cricket varam labune 1981 edi. Sri Lankawa palamu test targeta krida kale 1982 edi. Evenuen vishalama wedakotossa karapu Sri Lanka cricket sabhapathiwaraya tamai Gamini Disanayaka. Ohoge aasane tamai Nuwarilliya district. Namuth me wenakota Sri Lanka cricket Nuwarilliya district athule thibena tattwaya etaram subadayaka neha. Eya subadayaka karannata Sri Lanka cricket aayathane karagena yana wedapiliwela tamai obata me peenne. Me matin pahasukam e wagema pathi wicket තුනක පහසුකම් ලබා දීලා තිබෙනවා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය ශ්‍රීපාද මධ්‍ය මහාවිද්‍යාලයට මේ විද්‍යාලයේදී තමයි ශ්‍රී ලංකාවේ නුවරඑළිය දිස්ත්‍රික්කය ඇතුලේ පළමු මහා ක්‍රිකට් තරගය ක්‍රීඩා කෙරුණේ. ඉතින් අපි කතා කරන්න සූදානම් නුවරඑළිය දිස්ත්‍රික්කය ඇතුලේ මේ දස්කම් කොහොමද සිද්ධ වෙන්නේ කියලා අපි යනවා නෝඩි තොණ්ඩමන් ක්‍රීඩාංගණයට තවත් සුළු මොහොතකින් අපි කතා කරමු නුවරඑළිය දිස්ත්‍රික්කය ඇතුලේ ක්‍රිකට් පහසුකම් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියලා. Cricket Gamata වැඩසටහනත් එක්ක අපි ඉන්නේ නෝවුඩ් තොණ්ඩමන් ක්‍රීඩාංගණයේ මේ ක්‍රීඩාංගණයේ මේ වෙනකොට ලහි ලහි ක්‍රීඩකයන් ක්‍රීඩිකාවන් ක්‍රීඩා කරමින් ඉන්නවා පුහුණු වෙමින් ඉන්නවා ඔවුන් මේ වෙනකොට ඔබට පේනවා ඇති පුහුණු වෙමින් ඉන්නේ මොනවද කියලා වේගපන්දු යවන්න නම් තමයි මේ පුහුණු වෙන්නේ ඔබ දකින්නේ ඔවුන් රිද්ම් එක නැත්නම් රන් අප් එක ධාවනය කොහොමද හදාගන්නේ කියලා පන්දු යැවීමේ ඉරියව්වට එන්නට කලින් මේ ඉරියව්ව පසු කලින් පස්සේ තවත් දෙයක් තියෙනවා ඒක තමයි පන්දු යැවුවට පස්සේ මොනවද කරන්න කියන එක ඒපත් ඒකත් අපිට බලන්න පුළුවන් වේවි මං කියුවානේ වේග පන්දුවක් නම් පන්දුවක් යවුවට පස්සෙත් උන්ට කරන්න දේවල් ටිකක් තියෙනවා කියලා. ඒ තමයි ඩේන්ජර් සෝන් එක. නැත්නම් අවදානම් කලාපය මගහැරලා තන තීරුව මත ඇවිදින එක. මේක විශේෂ වැඩක්. කඩුල්ලේ ඉඳන් අඩියක් ඔබේ වම් පසටත් අඩියක් දකුණු පසටත් තියෙන ඩේන්ජර් සෝන් එකක්. එහි ඔබට ඇවිදින්නට බෑ. බලමු අපි මොකක්ද මේ ක්‍රියාත්මක වෙන්නේ කියලා. ක්‍රියේටිව් ට්‍රේනින්. මේවට අපි කියනවා නිර්මාණාත්මක පුහුණු වීම. ඉතාලම වැදගත්. මේ බලන්න ඔවුන් පෙන්නලා තියෙනවා ඩේන්ජර් සෝන් එක කොහොමද තියෙන්නේ කියලා තන තීරුව මැද්දේ. දැන් දිනේෂ් ඔබ මේ දකින්නේ වේග පන්දු යවන්නෙක් පන්දුව යවලා මෙන්න මේ ආකාරයෙන් ඩේන්ජර් සෝන් එක අවදානම් කලාපය මගහැරලා රන් අප් එක කරන ආකාරය.